හැමෝම පන්තියට සම්බන්ධ වෙලාද ඉන්නේ? ඔව් ටීචර්. ඔව් ටීචර්. ඔව් ටීචර්. ඔව් ටීචර්. සඳුන් ඉන්නවා ටීචර්. ආ අපි මොනවද ගිය සතියේ කරේ? දන්නේ නෑ ටීචර්. මොන ලෝකෙද ළමයෝ ඉඳී? සංගීත ලෝකෙ ටීචර්. මොකක්? නෑ ටීචර්, මේ එදා මේ මියුසිකල් ෂෝ එකක් බලන්න ගියානේ ටීචර්. මේ උදේ පාන්දර කොහෙද ළමයෝ මියුසිකල් ෂෝ තියෙන්නේ? ටීවී එකේ නේ ටීචර් බැලුවේ. මෙහෙමත් ළමයි. සමනලි ගිය සතියේ හතර වල පාඩම මොකද්ද? නිව්ටන්ගේ දෙවන නියමය ටීචර්. ආ හරි. සඳුන් දන්නවද නිව්ටන්ගේ දෙවන නියමය? අන්තිම ටික විතරයිනේ ටීචර් මං දන්නේ. කියන්න බලන්න එහෙනම් දන්න ටිකවත්. වන අතර එය නිව්ටන්ගේ දෙවන නියමය නම් වේ.